බෝධි පූජාවක් තියන්නේ ගිහිල්ලා සම්පූර්ණ බෝමළුව සුද්ධ කරලා අතු ගාලා ආසන දෝවනය කරලා මල් පූජා කරලා පහන් පූජා කරලා ඊට පස්සේ පහන් වැට සුද්ධ කරලා ඖෂධ තම්බගෙන යන්න ඕන. කොළ බොල නිකන් වට්ටි වල දාගෙන අර කීල විකුණන අම්මා වගේ ගෙනියන්නේ නෑ. කසාය වඩි අට එකට තම්බන්න ඕන. තම්බලා හොඳ ඖෂධ පාත්‍රයක් හදාගෙන ගිහින් භාග්‍යවතුන් වහන්සේට පූජා කරලා ඉඳ ගන්න ඕන. කකුල් දික් කරන්නේ නැතුව. තුනුරුවන් සරණ ගිහිල්ලා රතන සූත්‍රය, අඟුලිමාල පිරිත, බොජ්ଝංග පිරිත, ගිරිමානන්ද පිරිත, ධම්මචක්කේ සජ්ජායනා කරන්න ඕන. ඊට පස්සේ ඕනම දෙයකට බෝධි පූජාව තියන්නේ එහෙම. ඊට පස්සේ මෛත්‍රී භාවනාව විනාඩි 5 10ක් වඩලා අවසානයේදී සත්‍යයක් ක්‍රියා කරන්න ඕන. බෝධීන් වහන්සේ දඹදිව වජිරාසනේ පැන නැගී මගේ බුදු සමිඳුන්ට සෙවණ සැලසූ බව සත්‍යයයි. සම්බුදු වන මොහොතේ ඔබ වහන්සේට සෙවණ සැලසූ බව සත්‍යයයි. සක්මන් කරන මළුවට සෙවණ සැලසූ බව සත්‍යයයි. යමක මහා ප්‍රාතිහාර්ය පාන මොහොතේ පාවඩයක් වූ බව සත්‍යයයි. බුදුරජාණන් වහන්සේගේ සතියක් නේත්‍ර කැල්මෙන් පිදුම් ලැබූ බව සත්‍යයයි. දෙවියන් බඹුන් ඔබ වහන්සේට වැඳපු බව සත්‍යයයි. රහතන් වහන්සේලා බෝධීන් වහන්සේට වැඳපු බව සත්‍යයයි. දක්ෂිණ ශාඛා වහන්සේ ලංකාවට වඩම්මපු බව සත්‍යයයි. අනුරාධපුර උඩමළුවේ වැඩ සිටින බව සත්‍යයයි. අෂ්ටඵල බෝධීන් වහන්සේලා දෙතිස්ඵල බෝධීන් වහන්සේලා වැඩ සිටිය බව සත්‍යයයි. මේ උතුම් බෝධීන් වහන්සේගේ ආනුභාවය සත්‍යයයි. මමද මේ බෝමළුවට පැමිණ මලු පෙත් මං අමදා මල් යහන් සෝදා මල් පුදා පහන් දල්වා සුවඳ පතුරවා ඖෂධ පූජා කරපු පින්බලය සත්‍යයයි. මා තෙරුවන් සරණ ගිහිල්ලා පංච සීලේ පිහිටලා රතන සූත්‍රයේ පිරිත් සජ්ජායනා කරපු බව සත්‍යයයි. මෛත්‍රිය පැතුරු බව සත්‍යයයි. ඒකාන්තයෙන් මට පින් රැස් වුණා, රැස් වුණා. මේ පින් බලයෙන් බෝධි අනුවසෙන් අහවල් ලෙඩා සුවපත් වේවා. ඖෂධ පූජා කරපු පින් බලයෙන් සුවපත් වේවා. මගේ පුතාට සෙත් වේවා, අධ්‍යාපනයට සෙත් වේවා කියලා අවසාන සෙත් පතනවා. ඔය විදියට කළොත් සෙත් සැලසෙනවාද නැද්ද? සැලසෙනවාමයි.